නම් දැනටමත් දන්නවා ඇතිනේ අද මං මොනවා ගැනද වීඩියෝ එක අරන් ආවේ කියලා. කවදාවත් පර වෙන්නේ නැති ලස්සනම ලස්සන මල් පොකුරක් ගැන කියන්න. ඔයාලගේ ආදරණීයන්ගේ දවස, ආදරණීයන්ගේ විශේෂ අවස්ථා ගොඩක් ලස්සනට සමරන්න ඔයාලත් කැමතිද? එයාලට කවදාවත් අමතක වෙන්නේ නැති වෙන්න, කවදාවත් පර වෙන්නේ නැති ලස්සනම ලස්සන මල් පොකුරක් දෙන්න. ඒකත් ඔයාගේ අතේ ඇති ගානට ඔයාගේ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන්. මං අද අරගෙන ආවේ ඒ වගේ ලස්සනම ලස්සන මල් හදන පුංචිම පුංචි ගෑල් ළමයින්ගේ පුංචිම පුංචි බිස්නස් එකක් ගැන කියන්න. මේ ලස්සනම ලස්සන මල් දැක්කම ඔයාලට ආස හිතෙනවා නේද? මේවා ඔක්කොම හදලා තියෙන්නේ ඒ නංගිම තමයි. මේ තියෙන්නේ එයාගේ FB page එක, Flower House Creations. මේකේ එයාගේ WhatsApp number එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එයාලව WhatsApp වලින් කන්ටැක්ට් කරගෙන ඔයාලගේ ළඟටම මල් ගෙන්න ගන්න. ඔයා කැමති කැමති විදිහට කැමති කැමති පාට වලින් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. අදම ෆලෝ කරලා තියාගන්න Flower House Creations. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.